අපි ඉතින් කොහොම චිත්‍රයෙන්දත් අපිට ලකුණු දෙන කෙනාගේ අතේ තමයි වැඩේ තියෙන්නේ කියලා සමහර ළමයි කියනවනේ. ඉතින් සමහර ළමයි කියනවා මන්නම් මාරම ලස්සනට චිත්‍රයෙන්ද ඉතින් මට ලකුණු දීලා නෑනේ. ලකුණු දෙන එක එහෙම කරන්න බෑ. මේ ලකුණු දෙන්නේ චිත්‍ර ඔයා සංරචනය කරපු විදිය බලලා නිර්ණායක අනුව. ඒ වගේම මං ඔගොල්ලොන්ට ගිය සතියේ චිත්‍ර දෙවනි ප්‍රශ්න පත්‍රය ගැන ලකුණු ගන්නේ කොහොමද කියලා කතා කරා. අද මං ඔයාලට කියලා දෙන්නේ තුන්වෙනි ප්‍රශ්න පත්‍රයට කොහොමද ලකුණු ගන්න කියලා. මේ තුන්වෙනි ප්‍රශ්න පත්‍රයේ පළවෙනි කොටසේ තියෙන්නේ චිත්‍ර සංරචනය කියන එක. කොහොමද අපි මේකට ලකුණු ගන්නේ කියලා අපි දැන් කතා කරමු. දැන් ඉතින් ඔන්න ස්වභාව ධර්මයේ ඔයාට දායාද කරපු ස්වාභාවික හැඩ තියෙනවා. ඒ වගේම මිනිසා විසින් නිර්මාණය කරපු නිර්මිත හැඩ තියෙනවා. මේව ඔක්කොම තියෙන්නේ පරිසරයේ නේද? එතකොට මේ පරිසරයේ තියෙන වස්තුන්ගේ ස්වභාවය ඒ වගේම මේ අතරේ සිදුවෙන සිද්ධීන් ක්‍රියාදාමයක් හැටියට ඔයා බැලුවම එදිනෙදා ජීවිතයේදී ඔයාගේ අත්දැකීම් චිත්‍රමය භාෂාව තුළින් කොහොමද ප්‍රකාශ කරන්න කියලා තමයි මේ චිත්‍ර සංරචනයෙන් බලාපොරොත්තු වෙන්නේ. එතකොට ඔයාගේ නිර්මාණශීලී කුසලතාවය ඒ වගේම රසාඥතාවය කොච්චර හොඳින් තියෙනවද කියලා ඇගීමට ලක් කරනවා. මෙතෙන්දී ඔයාට නිර්ණායක 5ක් යටතේ ලකුණු ලබා ගන්න පුළුවන්. ඒ නිර්ණායක 5ට ලකුණු 6 බැගින් ලැබෙනවා. එතකොට 6 වරක් 5 30යි. ඉතින් අපි බලමුකෝ මේ නිර්ණායක කියන්නේ මොනවද කියලා. පළවෙනි නිර්ණායකේ තෝරගත්තු මාතෘකාව ප්‍රකාශ කිරීමේදී ඊට උචිත වාතාවරණය හා පරිසරය ප්‍රකාශ කර ඇති ආකාරයට තමයි ලකුණු ලැබෙන්නේ. මේ වෙලාවේදී වාට ලකුණු 6ක් ලැබෙනවා. දැන් ඉතින් ඔයා මාතෘකාව හරියට තෝරගත්තද? මේ මාතෘකාව ජනාකීර්ණ ප්‍රදේශයක් වෙන්න පුළුවන්, ආගමික චාරිත්‍ර කරන ස්ථානයක් වෙන්න පුළුවන්. එතකොට මේක පරිසර තත්ත්වයක් වෙන්න පුළුවන් නේද? ඉතින් අන්නේ වෙලාවේදී ඔයා ඊට උචිත වාතාවරණය පෙන්වන්න ඕන. ඒ වගේම ඊට උචිත පරිසරය පෙන්වන්න ඕන. දැන් ඉතින් අපි ගත්තම ආගමික වතාවත් කරන තැනක නම් ගොඩක් කෑකෝ ගහලා මිනිස්සු හැසිරෙනවට වඩා ටිකක් සංයමයෙන් හැසිරෙන ආකාරයක් පේනවා. ඒ වගේම ජනාකීර්ණ ප්‍රදේශයක නම් මේ මිනිස්සු ටිකක් කලබලකාරී ස්වරූපයක් ගන්න ආකාරයක් තියෙනවා. ඒ වගේම විවේකයේ ගත කරන ආකාරයක නම් මේ මනුෂ්‍ය රූප අපිට නිර්මාණය කරන්න වෙන්නේ ඒ වෙලාවේදී අපිට විවේක වේලාවකදී තියෙන සන්තෝෂය එතනට ගන්න වෙනවා. ඉතින් පරිසරය නිරීක්ෂණය කරන අවස්ථාවකදී නම් මේ මිනිස්සුયો පරිසරය නිරීක්ෂණය කරන ආකාරය අපිට පෙන්වන්න වෙනවා. සත්ත්වරූප නිර්මාණය කරත් එහෙමයි. ඕනම දෙයක් පරිසරයට ගැළපෙන වාතාවරණයක් ඒ ආශ්‍රිත පරිසරය හොඳට නිර්මාණය කරලා තියෙන්න ඕන. එතකොට තමයි ඔයාට මේ ලකුණු ඔක්කොම හම්බ වෙන්නේ. ඒ කියන්නේ ලකුණු 6ක් නේද? අපි බලමු මේ ලකුණු ප්‍රමාණය සම්පූර්ණයෙන්ම ගන්න පුළුවන් වාතාවරණයක් පරිසරයක් මේ චිත්‍රවල ප්‍රකාශ වෙලා තියෙද කියලා. ඕගොල්ලොම බලන්නකො මම මේ පෙන්වන චිත්‍රවල මාතෘකාව අනුව ඒ පරිසරය වාතාවරණය පෙන්නපු හැටි හරිනම් ඔක්කොම ලකුණු ලැබෙනවා. දැන් බලාගෙන යන්න. බලන්නකො මේ චිත්‍ර දිහා මේවයි තෝරගත්තු මාතෘකාව ප්‍රකාශ කිරීමේදී ඊට උචිත වාතාවරණය හා පරිසරය ප්‍රකාශ කර ඇති ආකාරයට ලකුණු කොච්චර ලැබෙනවද කියලා බලන්න. හොඳටම තියෙන චිත්‍රවලට ලකුණු ඔක්කොම ගන්න පුළුවන්. නැත්නම් ඉතින් ලකුණු අඩු වෙනවා. ඕගොල්ලොම බලන්නකො මම මේ පෙන්වන චිත්‍රවල මාතෘකාව අනුව ඒ පරිසරය වාතාවරණය පෙන්නපු හැටි හරිනම් ඔක්කොම ලකුණු ලැබෙනවා. දැන් බලාගෙන යන්න. බලන්නකො මේ චිත්‍ර දිහා මේවයි තෝරගත්තු මාතෘකාව ප්‍රකාශ කිරීමේදී ඊට උචිත වාතාවරණය හා පරිසරය ප්‍රකාශ කර ඇති ආකාරයට ලකුණු කොච්චර ලැබෙනවද කියලා බලන්න. හොඳටම තියෙන චිත්‍රවලට ලකුණු ඔක්කොම ගන්න පුළුවන්. නැත්නම් ඉතින් ලකුණු අඩු වෙනවා. ඊළඟට අපිට දෙවැනි නිර්ණායකයේ තියෙන්නේ මොකද්ද? රේඛා හැඩතල ඇසුරෙන් මානව රූප නේද? එතකොට සත්ත්ව රූප ඇතුළු සියලු හැඩතල තලය මත සම්පින්ඩණය කර ඇති අයුරුව. මේකටත් අපිට අර වාගෙම ලකුණු හම්බ වෙනවා. රේඛා හැඩතල ඇසුරෙන්.
මේ තියෙන මානව රූප ඇතුළු සියලුම හැඩතල සියලුම රූප තලය මත සම්පින්ඩණය කරලා තියෙන්න ඕන. රේඛා භාවිතේ නේද? එතකොට හැඩතල හැදෙනවා. අන්නේ හැඩතල වලින් මේවා තලය මත ලස්සනට පිරලා තියෙන්න ඕන. දැන් මම ඔයාලට පෙන්වන චිත්‍රයේ කොහොමද මේ තලය මත මානව රූප ඇතුළු සියලු හැඩතල සම්පින්ඩණය කරලා තියෙන්නේ කියලා බලන්න. මේ චිත්‍ර ඔක්කොම බැලුවම ඔයාට ඒ සම්පින්ඩනමය හැකියාවට ලැබෙන සමස්ත ලකුණු ප්‍රමාණයම ගන්න පුළුවන් මොන චිත්‍රයටද කියලා හිතා ගන්න පුළුවන් නේද? බලන්නකො මේ චිත්‍රේ. එතකොට මේ චිත්‍රයත් බලන්න. බලන්න මේකට ලකුණු කොච්චර ලැබෙයිද කියලා. මේකට ලකුණු බලන්නකො මේ චිත්‍ර දිහා. රේඛා හැඩතල ඇසුරෙන් මානව රූප නේද? එතකොට සත්ත්ව රූප ඇතුළු සියලු හැඩතල තලය මත සම්පින්ඩණය කර ඇති අයුරුව. මේකටත් අපිට ලකුණු කොච්චර ලැබෙනවද කියලා බලන්න. හොඳටම තියෙන චිත්‍රවලට ලකුණු ඔක්කොම ගන්න පුළුවන්. නැත්නම් ඉතින් ලකුණු අඩු වෙනවා. ඊළඟට මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ තුන්වෙනි නිර්ණායකේ සිද්ධාන්ත භාවිතය පිළිබඳ අවබෝධය. මොනවද මේ සිද්ධාන්ත කියන්නේ? පරිමාණ ලක්ෂණ, පර්යාවලෝකය, ත්‍රිමාන ලක්ෂණ, ඇස් මට්ටම. එතකොට මේ අවකාශ භාවිතය වගේ සිද්ධාන්ත මෙතෙන්දී අපිට චිත්‍රයක ගොඩක් වෙලාවට ත්‍රිමාන ලක්ෂණ අපිට එකතු කරන්න වෙනවා. ඒ වගේම පර්යාවලෝක ලක්ෂණ හැමත් අපිට එකතු කරන්න වෙනවා. පරිමාණ ලක්ෂණ, ඇස් මට්ටම, අවකාශය වාගේ දේවල්. ඉතින් දැන් ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙනවා. ඔයගොල්ලෝ මේ චිත්‍රය නිර්මාණය කරන්නේ සාම්ප්‍රදායික ක්‍රමවේද යටතේද? එහෙම නැත්නම් නිර්මාණාත්මක ශෛලියක් භාවිතා කළාද? එහෙම නැත්නම් වෙනත් නූතන චිත්‍රකලා ප්‍රවේශයක් භාවිත කළාද කියලා. ඒකෙදී අපේ සිද්ධාන්ත භාවිතය පිළිබඳ අවබෝධය මනින්නේ ඔයා තෝරගත්තු චිත්‍රමය භාෂාව අනුව. ඒ හින්දා ඔයාට මේ ලකුණු අඩු වෙන්නේ නැහැ. ඒ හින්දා මේ අවස්ථාවේදී ඔයාට ත්‍රිමාන ලක්ෂණ, පර්යාවලෝකය, ඊට පරිමාණ, ඇස් මට්ටම, අවකාශය අදාළ නැහැ කියලා ඔයා බය වෙන්න එපා. ඔයාට ගැළපෙන විදියට ලකුණු දෙන්න තරම් දක්ෂ ගුරුවරු අපිත් එක්ක ඉන්නවා. හොඳයි. එහෙමනම් ඔන්න ලකුණු 6ක් ඔයාට ගන්න පුළුවන්. බලන්නකෝ ඉතින් මේකට කොච්චර ලකුණු ලැබෙයිද කියලා. මම පෙන්වන චිත්‍ර ගොඩක් ඒවා ඔයාට ලකුණු ලබා ගැනීම බලන්න උපකාරී වේවි. බලන්නකො මේ චිත්‍ර දිහා. සිද්ධාන්ත භාවිතය පිළිබඳ අවබෝධය. මේකටත් අපිට අර වාගෙම ලකුණු හම්බ වෙනවා. මේකටත් ලකුණු කොච්චර ලැබෙනවද කියලා බලන්න. හොඳටම තියෙන චිත්‍රවලට ලකුණු ඔක්කොම ගන්න පුළුවන්. නැත්නම් ඉතින් ලකුණු අඩු වෙනවා. මම මේ චිත්‍ර තෝරගන්නේ අන්තර්ජාලයෙන්නේ. ඒ හින්දා ඒවයි මුල් අයිතිකරුවන්ට ගරුත්වය හිමි වෙන්න ඕනේ. ඊළඟ නිර්ණායකේ වර්ණ භාවිතයේදී ඕගොල්ලෝ දක්වලා තියෙන කුසලතාවය. ඔයා පැස්ටල් වලින්ද කරන්නේ? දියසායම් වලින්ද? මිශ්‍ර මාධ්‍යයෙන්ද? වෙනත් ඕනෑම මාධ්‍යයකින්ද කියලා මෙතනට අදාළ නැහැ. වර්ණ භාවිතයේදී ඕගොල්ලෝ ඒ වර්ණයන්ට අදාළව දක්වලා තියෙන කුසලතාවය තමයි අපි බලන්නේ. ඒ කියන්නේ වර්ණ තාක්ෂණික ක්‍රමවේද තියෙනවා. වර්ණ හසුරවන ක්‍රමවේද. ඒවා හරියටම කරලා නම් ඔයාට වර්ණ භාවිතයේදී දක්වා ඇති කුසලතාවට ලකුණු ලැබෙනවා. ඉතින් ඔයාගේ වර්ණ මාධ්‍ය හරියටම ඔයාගේ චිත්‍රයේ තියෙන වස්තුන් නිවැරදිව අපිට පෙන්වන්න. එහෙම නැත්නම් වඩා නිර්මාණශීලීව පෙන්වන්න ඔයා භාවිතා කරපු වර්ණ මාධ්‍ය මොන ආකාරයටද යොදාගෙන තියෙන්නේ කියන එක තමයි අපි මෙතනදී බලන්නේ. මම දැන් මේ පෙන්වන චිත්‍රත් එක්ක බලන්නකෝ මොන විදියටද මේ වර්ණ යොදාගෙන තියෙන්නේ කියලා. ඉතින් ඔන්න අපිට ලකුණු ලැබෙන හැටි හිතා ගන්න පුළුවන් නේද? පෙර විදියමයි ලකුණු 6ක්ම ගන්න පුළුවන්. හැබැයි ඉතින් 6ට අඩු කරගන්න එපා. බලන්නකෝ මේ චිත්‍රේ.
එතකොට මේ චිත්‍රයත් බලන්න. බලන්න මේකට ලකුණු කොච්චර ලැබෙයිද කියලා. මේකට ලකුණු ඊළඟට ඔන්න අවසාන නිර්ණායකය. මොකක්ද? අනුගමනය කර ඇති ශෛලිය හා සමස්ත නිමාව. මොකක්ද ඔය අනුගමනය කරපු ශෛලිය? ස්වාභාවික විද්‍යට ඇන්දද? ඒ කියන්නේ තාත්වික විද්‍යට ඇන්දද? නිර්මාණාත්මකව ඇන්දද? මේ ඕනම ශෛලියක් නේද? ලෝකෙ කොච්චර චිත්‍ර කලා ශෛලීන් තියෙද? ඒ ඕනම ශෛලියක් ඔයා ස්ටඩි කරලා ඔයාගෙම කියලා චිත්‍ර කලා ප්‍රවේශයක් හදාගෙන චිත්‍රය ඇඳලා නම් අන්න ඒකට සමස්ත නිමාව කොච්චර හොඳින් එකට එකතු කරලා තියෙද? කොටින්ම කියනවා නම් මේ චිත්‍රයේ අපේ නිර්මාණයක් හැටියට කොච්චර අගය කරනවද, අපේ ඇහැ කොච්චර හොඳින් පිනවනවද, කොච්චර ලස්සන පණිවිඩයක් එළියට දෙනවද මේකේ සමස්ත නිමාවෙන් කියලා බලන්න තියෙන්නේ. බලන්නකො මේ චිත්‍ර දිහා, මේවායේ සමස්ත නිමාවට ලකුණු කොච්චර ලැබෙනවද කියලා බලන්න. හොඳටම තියෙන චිත්‍ර වලට ලකුණු ඔක්කොම ගන්න පුළුවන්. නැත්තම් ඉතින් ලකුණු අඩු වෙනවා. දැන් ඉතින් ඔන්න අපි මේකට අදාළ ලකුණු ඔක්කොම අරගෙන තියෙන්නේ නේද? ඔන්න ලකුණු 6 වරක් 5 30යි. ලකුණු 30ම ගත්ත අය අත උස්සන්න බලන්න. එහෙමනම් ඉතින් මේ ලකුණු පොඩ්ඩක්වත් ඔයාගෙන් මිස් කරගන්න එපා. හැම ලකුණක්ම අපි අපේ කරගන්න ඕනේ. එහෙමනම් ඔන්න අද අපි චිත්‍ර සම්පින්ඩණයට අදාළ ලකුණු ගන්න විදිය කියලා දුන්නා. ඒ කිව්වේ ප්‍රකාශන චිත්‍රයට අදාළ ලකුණු ගන්න විදිය කියලා දුන්නා. අපි ඊළඟ දවසෙත් ලස්සනම පාඩමක් අරගෙන එනවා. ඔයා අපිව subscribe කළා නැත්නම් ඔන්න subscribe කරලා තියාගන්න. එතනම තියෙන පුංචි bell notification එකක් touch කරලා තියන්න. ඒ වගේම මේ පාඩම ඔයාගේ යාළුවෙකුට බලන්න share කරන්නකෝ. ඔයා comment එකක් දාලා තියන්න ඕන මතක ඇතුව. comment එකක් දාන්න ඔයාට අමතක වෙනව නම් දැම්ම like එකක් දාලා තියන්න. එහෙමනම් ඉතින් ඔයා මේ නිර්ණායක අණුව චිත්‍රය ඇඳලා ගොඩාක් දක්ෂයෙක් වෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. ළඟ එන විභාගයෙන් ගොඩාක් ලොකු ජයග්‍රහණයක් ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරන ගමන්ම මේ හැම දෙයකින්ම ඔයාගේ චිත්‍රකලා හැකියාව වර්ධනය කරගෙන ලංකාවට විශිෂ්ට මට්ටමේ නිර්මාණ ශිල්පියෙක් බිහි වෙන්න කියලාත් ප්‍රාර්ථනා කරනවා. ඔයාලට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.